वेलकम කියලා පිළිගන්නවා අදත් අපේ පුදුමයි නේද YouTube channel එකට බලව සාදරයෙන් ඉතින් මම අද පුංචිම පුංචි එක්ස්පෙරිමන්ට් එකක් කරන්න යන්නේ හැමෝම මගෙන් අහනවා මේ පොල් ගෙඩි කතන්දරේ මොකද්ද කියලා ඇත්තටම ආත්මයක් ආවොත් පොල් ගෙඩිය කෙලින් වෙනවලු කෙලින් වෙනවද නැද්ද කියන්න මම හරියටම දන්නේ නැහැ ඉතින් මාත් මේ බලන්න යන්නේ කෙලින් වෙනවද කියලා ඇත්තටම මේක කෙලින් වෙනව නම් වේද ආත්මයක් ඉන්නවා කෙලින් වෙන්නේ නැත්තම් ඒත් අපේ වේද ආත්මයක් ඉන්නවා කියලා තමයි හිතන්නේ මොකද මේකට අපේ වේද ආත්ම ගොඩාක් ඉරිලා ඇති මම එක්ස්පෙරිමන්ට් ම කරලා අපි මේ පොල් ගෙඩිය කෙලින් කරලා බලමු වීඩියෝ එක වැඩි දික් කරන්නේ නැහැ රෑට දැන් ඉඳන් ඒ කියන්නේ මේ ටිකේ ඉඳන් පොඩ්ඩක් මම එක්ස්පෙරිමන්ට් වැඩි කරන්න යන්නේ මම ගිය මාසේ නවත්තලා තිබ්බා මම පළවෙනි කමෙන්ට් එකේ ලින්ක් එකක් දාලා තිනවා YouTube channel එක link එකක් ඉතින් මම දන්න කොල්ලෙක්ගේ link එකක් ඒකේ තියෙනවා එක එක මුදල් රුපියන් කොහොමද ඒ කියන්නේ වැදගත් දේවල් ටිකක් ඒ channel එකේ තියෙනවා ඔයාලා දැම්ම ගිහිල්ලා ඒ channel එකත් subscribe පාරක් දාන්න ඉතින් මට fit කොල්ල කෙල්ල ටික ඔක්කොම ගිහිල්ලා subscribe පාරක් ඉක්මනට දාන්න අපි දැන් පොල් ගෙඩිය කෙලින් කරලා බලමු කෙලින් වෙනවා නම් ඉතින් හොඳයි ඉතින් මේ කෙලින් වෙන්න ඕන මේවයි මෙතන කිසි ආත්මයක් නැහැ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් තේරුම් ගන්න ඕන මේක ආත්ම සිහිනයක් නෙමෙයි. කියන්නේ මේ ටිකක් හිතලා බලන්න මෙන්න මේ පොල් ගෙඩිය තියලා හැක්කලා අපිට පොල් ගෙඩිය මෙහෙම කරපු ගමන් පොල් ගෙඩිය කෙලින් වෙනවා. ඉතින් ඔය ගුරුකම් කරන ගොඩාක් අය ඉන්නවා මිනිසුන් මහර විදිහට අඳනවා. මම දන්නවා ඉන්නවා මහර විදිහට අඳනවා. රැවටෙන්න එපා මිත්‍යාවෙන් මිදියල්ලා. ඉතින් අපිත් ඔය සමහරක් වෙලාවට ගුරුකම් කරනවා ප්‍රොමෝට් කරනවා තමයි ඒ ටිකක් හොයලා බලලා හොඳයි කියලා හිතච්ච අය. ඒ වුණාට ඒ අයවත් වැඩි විශ්වාස කරන්න යන්න එපා ඕනාවට වැඩි. ඕනාට වැඩි විශ්වාස කරන්න යන්න එපා. ඒ මේ වගේ තව දේවල් තියෙනවා මිත්‍යා මත. මම ඒවත් පස්සේ පස්සේ ඔප්පු කරන්නම්. ඉතින් ඔයාලට කියන්න මේවා වැඩි විශ්වාස කරන්න එපා කියලා දේ තමයි මට කියන්න ඕනේ. ඉතින් මේවා බලද්දී සෙව්වද්දි මැනියු කරන දේවල් බලද්දී ඉතින් කොහොමත් කෙලින් වෙනවා මෙන්න මේ වගේ පොල් ගෙඩිය. ඉතින් ඒවා සාමාන්‍ය දේවල්. විශ්වාස කරන්න යන්න එපා. පල්ලෙහා තියෙන පළවෙනි කමෙන්ට් එකේ ලින්ක් එක subscribe කරන්න. මම මේ කියන්න ආවේ මේ පොල් ගෙඩි කතන්දරයට වඩා දැන් ඉඳන් ඉක්මනට වීඩියෝස් ටිකක් මම දාන්න ගන්නවා. ඉතින් අපි ආයෙ ගේමට බහලා ඉන්නේ. ෆෑෂර් එකේ කැල්ල දිබ්බේ මේ ෆෑෂර් එකත් හදාගත්තා. දැන් ගේමක් නැතුව ගේමක් ගහගන්න පුළුවන්. නේද? වීඩියෝ වලට ස්තුතියි. මේක නිකන් ආතල් වීඩියෝක් කියලා හිතාගන්න මේ පොල් ගෙඩි වල කතන්දර විශ්වාස කරන්න බා ගොඩක් අය මගෙන් අහලා තිබ්බා මේ පොල් ගෙඩියට ඇත්තම ආත්මයක් එනවා කියලා. ඉතින් ඒකයි මම කිව්වේ ආත්මයක් එන්නේ නැහැ මේ පොල් ගෙඩිය බොරුවක්. ඒක විශ්වාස කරන්න එපා. එහෙනම් අපි ගියා ඉක්මනට වීඩියෝ එකකින් හම්බෙමු. ඔබ අදම කායික ශ්‍රන් තරංගයට රෙජිස්ටර් වී වටිනා ටැග් සහ රීලෝඩ් දිනා ගන්න. දැන්ම Play Store App Gallery වෙතින් ඔබට ඩවුන්ලෝඩ් කර ගැනීමට හැකියාව ඇත.